මාර රසයි මිස්. කය බලනකොට අපේ කෙනා කොළඹින් ගෙනාවේ. ලුණුයි ගම්මිරිසුයි තිබ්බනම් මාරු. කන්නනේ. ඔව්. පවුල් පසුබිම් වාර්තාව ගන්නද? ඩොකියුමන්ට් ගෙනාවද? දෙන්නකෝ. අනේ එමිස් නෑනේ. මම නෙමෙයි මේවා බලන්නේ. එමිස් නෑ. එමිස්ගේ දෙවනි බබා හම්බෙන්නේ එමිස් හොස්පිටල් ඇඩ්මිට් වෙලා ඉන්නේ. ලීව් දාලා. අහන්නකෝ මේක අරගෙන යන්න තුනේ කවුන්ටර් එකට. තුනේ කවුන්ටර් එකට ගිහිල්ලා එතනින් සයින් කරපුවම පස්සේ ඔව් පොලිම නම් තමයි ඔයා පොලිම ඉන්න වෙනවා. අනිත් අයත් ඉන්නවනේ. එතෙන්ට ගිහිල්ලා හත්වෙනි කවුන්ටර් එකට ගිහිල්ලා ආයේ මෙතෙන්ට එන්න. මං කතා කරපුවම එන්නකෝ. හරිද? මේක අරන් යන්න. හරි. ඔව්. හරිද? කරගෙන ආවද? කො දෙන්නකෝ බලන්න ඩොකියුමන්ට් ටික. දෙන්න. සයින් කරගෙන ආවනේ. මේකේ වැඩ ටිකක් බලන්න තියෙනවා. දැන් නම් ලන්ච් එක. ලන්ච් එකට ගිහින් ඇවිල්ලා කරලා දෙන්නම්. ඔයා එතනින් ඉඳන් ඉන්නකෝ. මම මෙතනින් තියන්න ඩොකියුමන්ට් එක. හරි මං ගිහින් එන්නම්.